समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्कदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. අනිච්ච සංඥා අනත්ත සංඥා අසුභ සංඥා ආදීනව සංඥා පහන සංඥා විරාග සංඥා නිරෝධ සංඥා සම්බ ලෝකේ අනබිරත සංඥා සම්බ සංකාරේසු අනිච්ච සංඥා ආනාපාන සතිති. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, ප්‍රඥා නාලිකාව ඔස්සේ විකාශනය කරන මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමටයි මේ සදැහැති පින්වත් හැමදෙනාම දැන් බොහෝම ශ්‍රද්ධාවෙන් සූදානම්ව සිටින්නේ. ධර්මානුශාසනාවට මාතෘකා වශයෙන් තබාගත්තේ ගිරිමානන්ද සූත්‍ර දේශනාවේ සඳහන් වන දස සංඥා පිළිබඳව. දස කියනකොට පින්නතුන් දන්නව කරුණු 10ක් අද මේ දේශනාවේදී සිද්ධ කරන බව. ඒ දස සංඥා කියලා කියන්නේ අනිච්ච සංඥා, අනත්ත් සංඥා, අසුභ සංඥා, ආදීනව සංඥා, පහාන සංඥා, විරාග සංඥා, නිරෝධ සංඥා, සබ්බ ලෝකේ අනබිරත සංඥා, සබ්බ සංකාරේසු අනිච්ච සංඥා, ආනාපාන සති. මේ තමයි දස සංඥා. එතකොට දැන් අපි එකින් එක පින්නතුනේ කරුණු අරගෙන විග්‍රහ කරලා බලන්න ඕනේ. කතමා චානන්ද අනිච්ච සංඥා. ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉතිපටි සංචික්කති. රූපං අනිච්ඡං වේදනා අනිච්ඡා සංඥා අනිච්ඡා සංඛාරා අනිච්ඡා විඥානං අනිච්ඡන්ති ඉතිමේසු පංචසුපාදානස්කන්ධේසු අනිච්ඡානුපස්සී විහෙරති. එතකොට මෙතන කියනෝ පින්නතුනි අරඤ්‍යගතෝවා. අරඤ්ඤය කියලා කියන්නේ ආරණ්‍යය කියලා කියන්නේ ගමේ ඉඳලා බඹ 500ක් එහාට යම්කිසි ශක්තිමත් පුරුෂයෙක් පින්නතුනි ගල් කැටයක් විසි කරනවා. යම්කිසි ශක්තිමත් පුරුෂයෙක් ගමේ ඉඳලා බඹ 500ක් එහාට පින්නතුනි ගල් කැටයක් විසි කරනවා. අන්නේ ගල් කැටේ වැටුණු තැන තමයි කුමක්ද? ආරණ්‍ය කියලා කියන්නේ. ඒතර මෙතන කියනවා පින්වත්නි අනිත්‍ය ස්වභාවයටපත් වෙන්නේ කුමක්ද? රූපං අනිච්චා වේදනා අනිච්චා. නිතර කියන දහම් කරුණු පින්නතුනේ රූපං අනිච්චා, රූපය අනිත්‍යයි, වේදනාවත් අනිත්‍ය. එතකොට මේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය ආදී වශයෙන් බැලීම බුදුහාමුදුරුවෝ මෙහි දේශනා කරන්නේ. මේ පංච උපාදානස්කන්ධය අතීතයේ පිළිබඳව අතීත පංචස්කන්ධයේ පිළිබඳව ලුහුබඳ යන්න එපා. අනාගත පංචස්කන්ධයක් පින්නතුනි ප්‍රාර්ථනා කරන්නටත් එපා. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? ලැබිච්ච වර්තමාන පංචස්කන්ධයේ දෙස අනිත්‍ය ආදී වශයෙන් විදර්ශනා නුවණින් හොඳට බලනකොට තේරෙනවා පින්නතුනි මේක ආයි මට එපා කියලා. ඇයි? ලැබිච්ච පංචස්කන්ධේ නඩත්තු කරන්න මේ තරම් වෙහෙසක් ගන්නව නම් දැන් මේ වර්තමානයේ
අනාගතයටත් මේක සකස් වුණොත් මතක තියාගන්න මේ වගේම පින්නතුනි දුකක් එදාටත් විඳින්න සිද්ධ වෙනවා. අතීත පංචස්කන්ධයේ ලුහු බැඳ යන්නේ කොහොමද? මහණෙනි මේ ලෝකේ කෙනෙක් ඉන්නවා ඒ ඇත්තා මම අතීතයේ මෙබඳු රූපයක් ඇතුව හිටියා. මෙබඳු වේදනාවක් ඇතුව හිටියා කියලා ඒ පිළිබඳව පින්නතුනි හිත පිහිටනවා. අන්න ඒක තමයි කියන්නේ අතීත පංචස්කන්ධයේ ලුහු බැඳ යනවා කියලා. එතකොට මහණෙනි අනාගත පංචස්කන්ධයේ යමෙක් ප්‍රාර්ථනා කරන්නේ කෙසේද? අනාගතේ මම මෙබඳු රූපයක් ඇතුව උපදීවා. මෙබඳු වේදනාවක් ඇතුව උපදී. ආනේ විදියට ප්‍රාර්ථනා අනාගතයේ පිළිබඳව පින්නතුනි හිත පිහිටවනවා. ඒ නිසා ඒ දෙක එපා. මොන දෙක දෙපා කිව්වේ? අතීත පංචස්කන්ධයේ ලුහු බැඳ යන්නත් එපා. අනාගත පංචස්කන්ධයේ පින්නතුනි ප්‍රාර්ථනා කරන්නත් එපා. ලැබිච්ච පංචස්කන්ධයේ දෙස අනිත්‍ය ආදී වශයෙන් බුදුහාමුදුරුවෝ බලන්න කිව්වා. එතකොට රූපයක් කියලා කියන්නේ රුප්පතිති රූපං. ඒ කියන්නේ කැඩිලා බිඳිලා විනාශ වෙලා නැති වෙලා නිසා තමයි පින් රූපය කියලා කියන්නේ. එතකොට පින්නතුන්ට මතකද මේ රූපයේ කුමකින්ද බිඳින්නේ? කුමකින්ද පින්නතුනි කැඩෙන්නේ? සමහර වෙලාවට සීතල වැඩි වුණොත් මේ රූපයට හුලන්න බෑ. මැරෙනවා. සමහර වෙලාවට ඌෂ්ණය රස්නේ වැඩි වුණොත් මේ රූපයට හුලන්න බෑ. පිපාසය නිසා සර්පයන් දෂ්ට කිරීම නිසා මේ පුංචි මදුරුවෙකුටවත් පින්නතුනි මේ රූපය බෙදින්න පුළුවන්. පුංචි මදුරුවෙකුට මේ රූපය බෙදින්න පුළුවන්. එතකොට භාගතුන් වහන්සේ වදාලා කෙලෙස් තිබෙන තාක්කල් රූපය කෙරෙහි ඇලෙනවා, ඒ වගේම ගැටෙනවා, ඒ වගේම මුලාවටපත් වෙනවා. මේ தത്വයට තමයි කියන්නේ පින්නතුනි මොකක් කියලාද? උපාදානය කියලා. එතකොට මේ පංච උපාදානස්කන්ධයේ කෙරෙහි යම්කිසි කෙනෙක් ඇලීම, ගැටීම, බැඳීම, මුලා වීම මේ සියල්ල තියෙනව නම් පින්නතුනි ඒ පුජ්‍යලයට දුකෙන් නිදහස් වෙන්න පුළුවන් කමක් නැහැ. එතකොට රූපස්කන්ධයේ කෙරෙහි ඇලීම, මුලා වීම නිසා රූප උපාදානස්කන්ධයක් ගොඩනගෙනවා. එතකොට අනිච්ච කියලා කියන්නේ පින්නතුනි උපන්දා සිට දිරනවා. මොකද්ද වෙන්නේ? දත් වැටෙනවා. දුක්ඛ කියලා කියන්නේ උපන්දා සිට පින්නතුනි සතුයන්ගෙන්, හොරුන්ගෙන්, සහෝදර සහෝදරියන්ගෙන්, නොයෙක් දෙනාගෙන් පිළීම් නිසා පින්නතුනි ගැටීම් නිසා මොකක්ද ඇති වෙන්නේ? දුක ඇති වෙනවනේ. ඒ පිළිබඳ ඕන තරම් පින්නතුන්ට අත්දැකීම් තියෙනවා. අනාත්ම කියලා කියන්නේ තමන්ගේ කැමැත්තට අනුව පින්නතුනි මේ කිසිම දෙයක් පවත්වන්නට පුළුවන් කමක් නොහැකි බව. අනාත්ම කියලා කියන්නේ අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. උපන්දා සිටත් පින්නතුනි මෙහි දුකක් තියෙනවා. ඒ තමයි ඉපදුණු ගමන් අපි කවුරුත් දන්නවනේ, අපි කවුරුත් පින්නතුනි සෝදනවා. ඒ කියන්නේ අම්මගේ කුණු, මල, මූත්‍රා, සැරවා, ලේ මේ ඔක්කොමත් එක තමයි අපි මේ ලෝකෙට බිහි වෙන්නේ. එතකොට ඉතින් පිරිසුදු කරලානේ අම්මට අපිව දෙන්නේ. හැබැයි ඒ පිරිසුදු කරනකොට උපන් හැටියෙම ඔයත් හිතනවද හරි සනීපයි කියලා? නෑ. දේශනාවේ කියනවා පින්නතුනි අලුත් තුවාලයකට ලුණු දමලා කොස්සකින් අතුල්නවා වගේ මහා පුදුමාකාර වේදනාවක් දැනෙනවා. මතක් වෙනකොටත් නිකන් හිතන්නකො පින්නතුනි මොනතරම් වේදනාවක්ද ඒක. අලුත් තුවාලයකට ලුණු දමලා කොස්සකින් අතුල්නවා වගේ. එතකොට පින්නතුනි අතීතේ අපි හැම කෙනෙක්ම ওই වේදනාව විඳින්නේ නැද්ද? විඳිනවනේ. දැන් උපදින සෑම කෙනෙක් ওই වේදනාව විඳින්නේ නැද්ද? විඳිනවා. අනාගතයේ උපදින සෑම කෙනෙක්මත් ওই වේදනාව විඳිනවා. අලුත් තුවාලයකට ඇයි සම ඒ තරම් පින්නතුනි සියුම්නේ. එබඳු සියුම් සමක් එකපාර සෝදනවා කියලා කියන්නේ ඒ තරම් වේදනාවක් දැනෙනවා. ඒ නිසා පංච උපාදානස්කන්ධයේ අයිති වෙන්නේ චතුරාර්ය සත්‍යයේ මොන කොටසටද පින්නතුනි? දුක්ඛ කියන කොටසට. ස්කන්ධ කියලා කියන්නේ රාශිය කියන එකනේ. දැන් අපි ජලස්කන්ධයට කියනවා, ඒ කියන්නේ ජල කඳට කියනවා ජලස්කන්ධය කියලා. දුක් කඳට කියනවා දුක්ඛස්කන්ධය, දුක්ඛස්කන්ධය කියලා. එතකොට මේ දුක් ගොඩවල් පහක් ඉනිතුරු, ඒ කියන්නේ පංච උපාදානස්කන්ධය. චුල්ල වේදල්ල කියලා සූත්‍රයක් තියෙනවා පින්නතුට මතකද? සක්කාය දිට්ඨිය ඇති වෙන්නේ කොහොමද කියලා අහනවා. විසාක උපාසකතුමා අහන්නේ පින්නතුනි ධම්මදින අරහත් භික්ෂුණියගෙන්. ඒ කියනවා ධර්මයේ පිළිබඳව විසාක උපාසකතුමනි හරි අවබෝධයක් නැති, නොහික්මුණු සත්පුරුෂයන් දකින්න කැමති නැති නුවණමැති පුජ්‍යලයට
දේශනා කරනවා විසිවැදෑරුම් සක්කාදිට්ඨිය. ඒ කියන්නේ රූපය ආත්මය ලෙසින් බලනවා. ඊට පස්සේ ආත්මේ රූපය ලෙසින් ගන්නවා. ඊට පස්සේ රූපෙහි ආත්මය ඇතයි කියලා බලනවා. ඒ වගේම ආත්මෙහි රූපය ඇතයි කියලා බලනවා. රූපය ඒ කියන්නේ ක්ෂයවන විනාශවන අර්ථයෙන් පින්නතුනි අනිත්‍ය වෙනවා. මේක නැති වෙනවනේ. වේදනාව කියන්නේ පින්නතුන් දන්නවා දීප බුලක් වගේනේ. ඒ කියන්නේ බුබුලක ස්වභාවය තමයි පින්නතුන් ටිකක් දුර යනවා බුබුල බිඳෙනවා. එතන ආපහු තව බුබුලක් හට ගන්නවා. තව ඊට වඩා දුරක් යනවා බිඳෙනවා. වේදනා බුබුලෝපමා. වේදනාව දීප බුලක් වගේ කිව්වා. සැප වේදනා තියෙනවා, දුක්ඛ වේදනා තියෙනවා. ඊළඟට අදුක්ඛම සුඛ වේදනා තියෙනවා. ඒව පින්නතුන් හොඳට කරුණු දකාරණා දන්නවා. ඊළඟට සංඥා කියලා කියන්නේ පින්නතුනි මිරිගුවක්. මිරිගුවක් කියලා කියන්නේ පින්නතුන් දන්නවා. දැන් ඔය මුවෝ වතුර තිබහ වෙලා පාරට එනවා. පාරට ආවට පස්සේ ඌටි මහා ගෙඩිදවල් දකින්නවනේ මේ තාරපාරේ. මොකද්ද? වතුර තියෙන වගේ රත් වෙලා තියෙනකොට පින්නතුනි අපිත් දකිනවා අර ඈත වතුර තියෙන වගේ තමයි පින්නතුනි මුවාට පේන්නේ. අනේ මුවා පින්නතුනි එතෙන්ටත් දුවනවා. ඌට හම්බෙන වතුරක් නැහැ. නමුත් ඌ එතෙන්ටත් ගිහිල්ලා ලූස්සල බලනවා වතුර තියෙනවා මෙතන නෙවෙයි අතන කියලා. අනේ එතෙන්ටත් දුවනවා. අන්තිමට දිවිල්ලක් විතරයි. අතෙන්ට මෙතෙන්ට මුවාට කවදාවත් වතුර හම්බෙන්නේ නැහැ. අපිත් ඒ වගේ රූප සංඥාවලට රැවටෙනවා. ශබ්ද සංඥාවලට රැවටෙනවා. අපි කොච්චර මේ අනන්ත සංසාරේ රැවටෙන්නේ නැද්ද පින්නතුනි? එක එක සංඥාවලට. රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා මේ ආදී වශයෙන්. එතකොට ඇසට හමුවන රූපය ලස්සනයි නම් අවලස්සනයි ඒක හඳුනා ගැනීම තමයි සංඥාව කියලා. කියන්නේ රූප සංඥා අපි මුලින් කිව්ව විදිහට. එතකොට ඊපස්සේ සංකාර කියලා කියන්නේ පින්නතුනි බුදුහාරූපමා කලේ කෙසෙල් කඳකට. ඒ කියන්නේ දැන් අරටුව හොයන් යන මිනිස්සෙකුට පින්නතුනි කැලෑවේදී වුණ කෙහෙල් ගහක් හම්බ වෙනවා. දැන් මේ මිනිස්සයා කරන්නේ මොකද්ද? කෙහෙල් ගහ පතුරෙන් පතුර ගලවනවා. ගලවා හොයන්නේ මොකද්ද? මේකේ මේ කෙහෙල් ගහේ අරටුවක් තියෙනවද කියලා. කවදාවත් පින්නතුනි මේ මිනිස්සයා අරටුවක් හම්බෙයිද? කිසිම දවසක අරටුවක් හම්බෙන්නේ නැහැ. හැබැයි මේ කේල් ගහ පට්ට ගැහුවේ නැත්නම් මේ කේල් ගහ පතුරු ගැලුවේ කවුද? මේ මිනිස්සයමයි. දැන් හැබැයි මේ පතුරු ගහපු කෙහෙල් ගහ කර ගහන් යන උන කවුද? වෙන කිසි කෙනෙක් කර ගහන්නේ මේ මිනිස්සයම තමයි කර ගහන යන්න ඕනේ. ඒ වගේ සංස්කාර එකතු කළා නම් අපි එකතු කළා නම් අරන් යන්න උනත් පින්නතුනි අපිම තමයි මේ සංස්කාර. අපි එකතු කරපු සංස්කාර වෙන කවුරුවත් කර ගහන්නේ නැහැ. අර මිනිස්සයා පතුරු ගහපු කේල් ගහ වෙන කවුරුවත් කර ගහන් යන්නේ නැහැ පින්නතුනි. ඒ වගේ අපි මතිමතාන්තර සංකල්පනා බලාපොරොත්තු ප්‍රාර්ථනා සිතිවිලි දෘෂ්ටි ආකල්ප මේ සියල්ලම තුල තියෙන්නේ මොකද්ද පින්නතුනි? එකතු වෙන්නේ සංස්කාර බව මතක තියාගන්න ඕනේ. ඊළඟට විඥානයේ බුදුහාරු සැලකුවේ පින්නතුනි මායාවක් හැටියට. ඒ කියන්නේ ඔය මායා ඒ කියන්නේ විඥාකාරය ඒ කියන්නේ පින්නතුනි මැජික් පෙන්න මිනිස්සු ඉන්නේ. ඒ මැජික් පෙන්න මිනිස්සු දන්නවා මම කරන්නේ අනුන්ගේ හිත රවට්ටන එක කියලා. ඇති දෙයක් නෑ පින්නතුනි. ඒකේ කරන්නේ මැජික් එකකින් අනුන්ගේ හිතක් රවට්ටන එක. ඒ වගේ තමයි මේ හිතත් අනාදිමත් කාලයක් තිස්සේ පින්නතුනි අපේ මේ හිත රැවට්ටුවා. හිත රැවට්ටුවා කියලා කියන්නේ මේ හිත ඉල්ලන්නේ මොනවද? ඒ හැම දෙයක්ම අපි අරගෙන දුන්නනේ. එතකොට හිත දන්නවා මේ මිනිස්සයා වැඩ කරන්නේ මට ඕන විදියට. නමුත් බුදුහාමුදුරුවෝ අපිට කියලා දුන්නේ හිතට ඕන විදියට ඉල්ලන හැම දෙයක්ම මහණෙනි අරගෙන දෙන්න යන්න එපා. මේ ලෝකේ බුදුහාමුදුරුවෝ දේශනා කළා තමන්ට ඕන විදියට තමන් හිත පාලනය කරගන්න. එදාටයි මායයෙන් දිනන්න ජය ගන්න පින්නතුනි පුළුවන්කම තියෙන්නේ. පින්නතුනි අනිච්ච සංඥා කියලා සූත්‍රයක් තියෙනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරන මේ සූත්‍රයේදී මහණනි බොහෝ සෙයින් වඩනා ලද අනිච්ච සංඥාව කාමරාගය කියන එක දුරු කරනවා. භාගතුන් වහන්සේ වදාලා මේ සරත් කාලේ ගොවියෙක් නගුලකින් පින්නතුනි පොළවේ පැතිරී තියෙන මේ සියලුම මුල් සිඳලා බිඳලා විනාශ කරනවා වගේ බහුල වශයෙන් වඩලා අනිච්ච සංඥාව මහණනි කාමරාගය කියන එක දුරු කරනවා කිව්වා. ගොවියෙක් පින්නතුනි අර නගුලෙන් අර පොළොවේ පැතිරලා තියෙන සියලුම තනකොළ ගලවලා අයින් කරනවා වගේ තමයි මේ අනිච්ච සංඥාව කියන එක හොඳින් දියුණු කරන කෙනාට වඩන කෙනාට පින්නතුනි කාමරාගය ඊතා ඉක්මනින් දුරු කරගන්න පුළුවන්. තවුමාව බුදුහාරු දේශනා කරන මේ තනකොළ කපන්නෙක්
අර ඒ තනකොළ ගහේ අගින් අල්ලගෙන පින්නතුනි මැදින් කියන්නේ මුලින් කපලා බෙදලා දානවා වගේ අන්න ඒ වගේ තමයි පින්නතුනි අනිච්ච සංඥාව තියෙන කෙනාට කාමරාගේ ඊතා ඉක්මනින් දුරු කරන්න පුළුවන්කම තියෙනවා. කූටාගාරයක ඒ කියන්නේ පින්නතුනි සියලු පරාල එකතුන තැනක් තියෙනවනේ. අනේ සියලුම පරාල එකතුන තැනට කියනවා කූටාගාරයක සියලු පරාල ඒ කියන්නේ කැණි මඩල සම්බන්ධ වෙනවා. ඒට නැමීම ඒ අනුවම පින්නතුනි පවතිනවා. ඒ වගේ තමයි අනිච්ච සංඥාව මනාව දියුණු කරන කෙනාට කාමරාගය කියන එක ඉතා ඉක්මනින් දුරු කරගන්න පුළුවන්කම තියෙනවා. අර සියලුම පරාල එකතු වෙන තැන තමයි කැණි මඩල කියලා කියන්නේ. ඒ වගේ තමයි මේ සියලු දුක් නැති කරන්න පුළුවන් පින්නතුනි අනිච්ච සංඥාව හොඳින් දියුණු කරනකොට. ඒ වගේම බුදුහාරු දේශනා කරනවා මල් සුවඳ වර්ග අතර කළු වගේල් සුවඳ වන්නේ අග්‍රවන්නේ යම්සේද මල් සුවඳ අතර දෑසමන් මල් සුවඳ වන්නේ යම්සේද කුඩා රජවරු සක්විති රජුරු අනුව පවතින්නේ යම්සේද තරුවලට වඩා චන්ද්‍රයාගේ ආලෝකය සියල්ල වඩා ආලෝකමත් වන්නේ යම්සේද ඒ වගේ තමයි අනිච්ච සංඥාව දියුණු කරන කෙනෙකුට අනිත් සියලු දුක් වලින් නිදහස් වෙන්න පින්නතුනි පුළුවන්කම තියෙනවා. අනිච්ච සංඥා. එතකොට රූපං අනිච්චා වේදනා අනිච්චා සංඥා අනිච්චා සංකාර අනිච්චා විඥානං අනිච්ඡන්ති. දෙවෙනි සංඥාව තමයි පින්නතුනි දස සංඥාවල අනත්ත් සංඥා. අනත්ත් සංඥා කියලා බුදුහාරු දේශනා කරන ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝවා රුක්කමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා ඉතිපටි සංචික්කති. මොකද්ද? චක්කුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්ධා අනත්තා ඝානං අනත්තා ගන්ධා අනත්තා જીවහා අනත්තා රස අනත්තා පොට්ටබ්බා අනත්තා ඉති මේසු චතු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු අනත්තානුපස්සී විහෙරති. මොකක්ද අනත්තයි කියලා කියන්නේ? ඒ කියන්නේ චක්කුං අනත්තා රූපං අනත්තා. ඒ කියන්නේ ඇසත් අනිත්‍යයි ඇසට දකින රූපත් අනිත්‍යයි. ඒ කියන්නේ කිසිවක් මම නෙවෙයි මගේ නෙවෙයි මගේ ආත්මය නෙවෙයි කියලා කිසිවක් පින්නතුනි මට ඕන විදියට කොයි වෙලාවකවත් මේව පවත්වන්න පුළුවන් කමක් නැත්තේ නෑ. අපි සමහරවිට දේශනා කළා තියෙනවා පින්නතුනි නන්දකවාද කියලා සූත්‍රයක් තියෙනවා මජ්ක්‍ධිම නිකායේ. ඒ සූත්‍රයේදී නන්දක හාමුදුරුවෝ භික්ෂුණීන්ට ධර්ම දේශනාවක් කරනකොට මේ උපමාව කියනවා මේ ධර්මය අවබෝධ කරගත්තු කෙනෙකුත් ධර්මය අවබෝධ නොකරගත්තු. ඒ කියන්නේ කෙලෙස් සහිත පුතග්ජන අපි සහ ධර්මයේ අවබෝධ කරගත්තු රහතන් වහන්සේත් අතර ඇති වෙනස කියනවා පින්නතුනි. ඒ උපමාවකින් කියනවා මේ අර දක්ෂ ගව ඝාතකයෙක් කියනවා. ඒ කියන්නේ හරක් මරන මිනිස්සෙක්. මේ මිනිස්සයා ගන්නව පින්නතුනි හොඳට කැපෙන තියුණු පිහියක්. මේ හොඳට කැපෙන තියුණු පිහිය අරගෙන මේ මිනිස්සයා කරන්නේ මොකද්ද? හරකගේ හැම කපන්නෙත් නැහැ. මස් කපන්නෙත් නැහැ. නහර කපන්නෙත් නැහැ. ඒක ලේ බින්දුවක්වත් බිම දාන්නෙත් නැහැ. එහෙනම් මොකද්ද කරන්නේ? මේ හරකගේ හැමයි මසයි අතර තියෙන පින්නත සුදු පාට සිවියක්. අනේ සුදු පාට සිවිය විතරක් මේ මිනිස්සයා ටික ටික හිමීට කපනවා. හැබැයි මේක පරිස්සමෙන් කරන්න ඕනේ. මොකද අතහරි පිහිහරි යන්තම් එහාට මෙහාට ගියොත් පින්නතුන එක්කෝ හැම කැපෙනවා නැත්නම් නහර කැපෙනවා. එතකොට වැඩක් නැහැ. તો ලේනවනේ. ඒ නිසා මේ මිනිස්සයා හරි පරිස්සමෙන් ඥානාන්විතව පින්නතුනි හොඳට 100 පීටුවාගෙන මේක කළා. මේ කළා කියලා කියන්නේ හැම මසත් අතර සුදු පාට සිබි විතරක් කපලා හරකගේ හැම වෙනම කෝට් එකක් හැටියට ගලවලා පින්නතුනි අයින් කළා. දැන් හරක පැත්තක හැම පැත්තක. මතක තියාගන්න හරකා හා සමානයි පින්නතුනි ආධ්‍යාත්මික ආයතන 6. හරකගෙන් ගලවලා ඉවත් කරපු හැම හා සමානයි බාහිර ආයතන 6. දැන් මේ දක්ෂ ගවඝාත කරපු දේ තමයි අරහරකගෙන් ගලවලා ඉවත් කරපු හැම පින්නතුනි අරහරකට මුඩින් ආපහු පෙරෙව්වා. පොරවලා රැස් වෙච්ච මිනිස්සුන්ගෙන් අහනවා මිනිස්සුනේ නුඹලාට පුළුවන් නම් කියන්න ඉස්සෙල්ලා හිටපු හරකමද මේ ඉන්නේ නැත්නම් වෙන එකෙක්ද? පින්නතුනි ඉස්සෙල්ලා හිටපු හරකම තමයි ඉන්නේ. නමුත් ඒ හරකත් හරගේ හැමත් අතර දැන් කිසිම සම්බන්ධයක් නැහැ. පින් රහතන් වහන්සේත් පින්නතුනි යන්නේ වගේ කිව්වා. කොයි වගේද? රහතන් වහන්සේත් මේ ඇසත්
රූපයත් අතර කිසිම සම්බන්ධයක් නැහැ. රහතන් වහන්සේ මේ ඇස මගේ නෙවෙයි, මට ඕන විදියට පවත්වන්න බෑ. මේ රූපෙත් මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මේ මට ඕන විදියට පවත්වන්න බෑ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? ඇසත් රූපයත් අතර තියෙන මේ තෘෂ්ණා බන්ධනේ නැමැති සුදු පාට සිවිය තීක්ෂණ ප්‍රඥාවෙන් කප අයින් කරන්න ඕනේ. දැන් අර දක්ෂ ගවඝාතකයා හරකට හානි කළාද? නෑ. රහතන් වහන්සේ ඇස් දෙකට හානි කරගත්තද? නෑ. දැන් දක්ෂ ගවඝාතකයා හැමට හානි කළාද? නෑ. රහතන් වහන්සේ බාහිර ලෝකේ රූපවලට හානි කළාද? නෑ. එතකොට ආයිමත් කියන්නම්, හරකට හානි කළෙත් නෑ, හැමට හානි කළෙත් නෑ. කරපු එකම දෙයක් තමයි හැමත් මසත් අතර තියෙන සුදු පාට සිවි විතරයි පින්නතුනි කැපුවේ. ඒ කෙනෙකු ඒ වැඩේ පරිස්සමෙන් කරන්න ඕන කියලා. ඒ වගේ රහතන් වහන්සේත් ඇසත් රූපයත් අතර තියෙන තෘෂ්ණා බන්ධනේ නැමැති සුදු පාට සිවිය තීක්ෂණ ප්‍රඥාවෙන් පින්නතුනි කපයින් කළා. දැන් ගවඝාතකේ අර කපන්න මොකද්ද ගත්තේ? තියුණු පිහියක්නේ. රහතන් වහන්සේ ඇසත් රූපයත් අතර තියෙන තෘෂ්ණා බන්ධනේ කපන්න ගත්තේ මොකද්ද? තීක්ෂණ ප්‍රඥාව. බාන කොච්චර ලස්සන උපමාවක්ද කියලා. ඒක මෙතන කියන්නේ චක්කුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්ධා අනත්තා ගානං අනත්තා ගන්ධා අනත්තා ජීවා අනත්තා රස අනත්තා කායෝ අනත්තා පොට්ටබ්බා අනත්තා මනෝ අනත්තා ධම්මා අනත්තාති. ඉති මේසු චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු අනත්තානුපස්සේ විහෙරති. මේකට තමයි කියන්නේ අනත්ත් සංඥාව කියලා. ඊළඟට තුන්වෙනි සංඥාව තමයි කතමාචානන්ද අසුභ සංඥා. ආනන්ද මේ ලෝකයේ අසුභ සංඥාව කියන්නේ මොකද්ද? ඉදානන්ද බික්කු ඉමමේව කායං උද්ධම් පාදතලා අදෝකේස මත්තකා තතපරියන්තං පූරං නානප්පකාරස්ස අසුචිනෝ පච්ච වෙක්කති. ඉති මස්මින් කායේ කේසා ලෝමා ඒ ටික පින්නතුන්ට මතකයි. එතකොට අසුභය කියන්නේ මොකද්ද? මේ කුණප කොටස් 32 පිළිබඳව නිත්‍ය වශයෙන් සුභ වශයෙන් කොයි වෙලාවකවත් බලන්න එපා. මේ අසුභයේ වශයෙන් කොයි හැමතිස්සෙම දකින්න. එතකොට පින්නතුන් දන්නවා පාතලෙන් උඩ කෙස්මතුවෙන් යට අසුචීම පින්නතුනි පිරීපවතිනවා. මේකේ මස් කෑල්ලක් කපලා ටයිල්යක් උඩ තිබ්බොත් මොකද්ද පිරිසිදු? ඇඟ ඇතුලේ තියෙන එකද නැත්නම් කපලා ටයිල් එක උඩ තියපු එකද? පින්නතුනි ටයිල් එක උඩ තියපු එක පිරිසිදුයි. හේතුව තමයි ඒ තිබ්බේ පිරිසිදු දෙයක් උඩ පින්නතුනි අපිරිසිදු දෙයක් තිබ්බා. ඒක හරි. නමුත් ඇතුලේ තියෙන දේ මතක තියාගන්න ඕනේ. කුණු ගොඩක් උඩම පින්නතුනි කුණු ගොඩක් තියෙනවා. ඒකයි මේක අසුචි පුරෝප පින්නතුනි කලයක් වගේ. ඒක එහාට යනවා මෙහාට යනවා. ඒබඳු කුණු කයක් පින්නතුනි මේ තියෙන්නේ. මේකේ සුබ වශයෙන් ගන්න කිසිම දෙයක් නැහැ. කෙස් ටික ඔළුවේ තියෙනකොට ලස්සනයි. නමුත් මේ කෙස් ගහක් පිච්චුනොත් අපේ හරි ගඳයි. කෙස් ටික ඔළුවේ තියෙනකොට ලස්සනයි. නමුත් කෑම කනකොට කැම්පින් ගානේ කෙස් ගහක් අහුනොත් අප්පිරියයි. එතකොට ඔළුවේ තියෙනකොට ලස්සන වෙන්නයි. ඕක ඉතින් කැම්පින් ගානේ අහුනාම අප්‍රිය වෙන්නයි. ඒකෙන් මේ හිතා ගන්න පුළුවන් පින්නතුනි මේ ස්වභාවය කොච්චරද කියලා. ඒ කියන්නේ කෙස් ගහක් හරි හම්බ වුණොත් කෑම පිඟානේ ඉන් ඉස්සරහට මොනතරම් බඩගින්න තිබුණා සමහරු කෑම කන්නේ. ඒ තරම් අප්පිරියයි පින්නතුනි. ඒකයි බුදුහාමුදුරු දේශනා කරන්නේ ඇවිදින අසුචි කලයක් වගේ මහණෙකුව මේක. එතකොට පින්නතුන් දන්නවා මරණයටපත් වුණාට පස්සේ මේ කය සුසානගත කරනවා. සුසානගත කළාම මේක ඉදිමෙනවා. සමහරට මිනි පෙට්ටියක් පින්නතුනි පුපුරනවා. ඒ තරම් ඉදිමෙනවා. ඉදිමිලා බඩ දෙකට මැදින් පැලෙනවා. පැලුණාම බටයක් වතුර බටයක් පිපුරු වගේ මේක සැර උඩට විසි වෙනවා. කුණු ලේ කුණු සැරව උඩට විසි වුණාම වැටෙන්නෙත් ඒ මල සිරුර උඩටමයි. හැබැයි ඉන් පස්සේ හොයන්න බෑ මේක ස්ත්‍රියගේ මල සිරුරක්ද පුරුෂයාගේ මල සිරුරක්ද කියලා පින්නතුනි හොයන්න බෑ. බල්ලන්ට මේ ශරීරයේ ටිකක් පොදුයි, කාක්කන්ට ටිකක් පොදුයි, හිවල්ලුන්ට ටිකක් පොදුයි, පණුවන ටිකක් පොදුයි. මල සිරුරක් සුසාන භූමියට ගිහින් දැම්මම කාක්කෝ ඉස්සෙල්ලා මෙනවා. ඉස්සෙල්ලා වෙලා ඌ වහන්නේ ඌ කන්නේ මොකුත් නෙමෙයි. ඌ කන්නේ S2. මේ S2 තියෙන පින්නතුනි යුෂක්. ඒ යුෂ කාක්කට හරි රසයි ඒක. යුෂ උරාගෙන බොනවා. S2 උගුල්ලගෙන කනවා සමහරට කපුටු ඇවිල්ලා. බල්ලෝ
මේ මලසිරුරේ තනින් තන පින්නතුනි මස් කෑලි ඇදෑද තනියෙන් කන්න බැරිකමට අනුත් අයගෙන් බේරගන්න එක සුසාන භූමියේ මීටර් 200 300 පින්නතුනි මස් කෑල්ල දෙගෙන යනවා. හිවල්ලු බඩවැල් ටික කනවා. ඔහොම තමයි මේ ශරීරේ. එතකොට සත්තු එක එක දේවල් ඇදගෙන කෑවට පස්සේ කොඳු වැට පේලිය තව තැනක, අත් දෙක තව තැනක, බෙල්ල ඔළුව තව තැනක, කඳ බඩ තව තැනක. එතකොට බලන්නකෝ විසිරිච්ච මලසිරුරක් නේ පින්නතුනි තියෙන්නේ. දැන් මෙහෙම හිතින් මවා ගන්න ඕනේ. එතකොට හිතන්නකෝ මේකත් මස් ටික දිය වෙලා ඔක්කොම ගියාට පස්සේ ඇට කෑලි විතරක් ඉතුරු වෙනවා. ඒව හරියට සුදු පාට හග්ගෙඩියක වගේ. සුදු පාට හග්ගෙඩියක වගේ. එතකොට සුදු පාට හග්ගෙඩියක් වගේ තියෙන ඒකත් පින්නතුනි යම් දවසක් වෙනකොට කුඩු වෙනවා. ඇටකටු කුඩු බවට පත් වෙලා මේ මහ පොළොවට පින්නතුනි පස් වෙලා දිරලා යනවා. ඔන්න ඔක තමයි ස්වභාවය. බුදුහාමුදුරුවෝ අහනවා මෙබඳු ස්වභාවයක් තියෙන මේ කුණු කයකට මොකක්ද මහණනි සුබ වශයෙන් දකින්න තියෙන්නේ? මේකට මොන සක්කාය දිට්ඨියක්ද කියලා අහනවා. පින්නතුනි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සචේ ඉමස්ස කායස්ස අන්තෝ බාහිරතෝ සියා දණ්ඩං නූනං ගහෙත්වාන කාකේ සෝනේච වාරේ. මොකද්ද මේ කියන්නේ? බැරි වෙලාවත් මහණෙනි මේ කය අනිත් පැත්ත ගැහුවොත් දණ්ඩං නූනං ගහෙත්වාන අනිවාර්යෙන් දණ්ඩක් නැත්තම් පොල්ලක් ගන්න වෙනවා. මොකද කාකේ සෝනේච වාරේ කාක්කෝයි බල්ලෝ එලවන්න. මේ කය බැරි වෙලාවත් පිටපැත්තට හැරෙව්වොත් මේක මෙහෙම තියෙන නිසා හොඳයි. නමුත් මේක අනිත් පැත්තට හැරෙව්වොත් බල්ලෝයි කාක්කෝ එලවන්න දණ්ඩක් තියාගෙන ඉන්න වෙනවා කිව්වා. දාන්නේ මල්ලක් ලිහලා වෙන්කර බලනවා වගේ තමයි නුවණැති කෙනා මේ ශරීරයේ දෙස නුවණින් පින්නතුනි හොඳට බලනවා. එතකොට මල සිරුරේ S2 ලොකු වෙලා ඒකට සිව්තඹතේ එතකොට ලස්සනට තිබුණු තොල්පෙති මල සිරුරේ නෑනේ පින්නතුනි. ලස්සනට හදාගත්තු ඇහි බැමි මල සිරුරක තියෙනවා, මල සිරුරක නෑනේ පින්නතුනි. ඒ වගේම ඒ මල සිරුරේ හොඳට පිම්බිලා තිබුණු කම්බුල්, ඒ කම්බුල් මොකුත් නෑනේ. ඒ වගේම ලේලිවිච්ච ලබු ගෙඩියක් වගේ හිස් කබලක් විතරයි පින්නතුනි ඉතුරු වෙන්නේ. මේ ටිකට තියෙන ආසාව දුරු කරගත්තට පස්සේ කාන්තාවක්ද කියලා නැහැ පින්නතුනි, තෙරණියක්ද කියලා නැහැ. ඇයටවත් ධර්මයේ තුල ඉස්සරහට යන්න පුළුවන්. සුභාතරණීය පින්නතුන්ට මතක ඇතිනේ. සුභාතරණීයගේ ඇස් දෙක ලස්සනයිනේ. සුභාතරණීය පින්නතුනි ඇස් දෙක ලස්සන නිසා ඒක මිනිස්සෙක් ඇවිල්ලා කියනවා සුභාතරණීයගේ ඇස් දෙකම වර්ණනා කරනවා. වර්ණනා කරනකොට සුභාතරණීය කියන මිනිස්සයෝ මේ ඇස් දෙක හරියට ගස්බෙනේක ලාටුවක් වගේ. ගස්බෙනේක ලාටු ඕන වෙලාවක් ගලවන්න පුළුවන් නේ. ඒ වගේ මේ ඇස් දෙකක් නම් නුඹ ආස මම නුඹට ඇස් දෙක ගලවලා දෙන්න. පින්නතුනේ සුභාතරණීය මතකද පින්නතුන්ට ඇස් දෙක ගලවලා දුන්න අර මිනිස්සයාට. මේ මිනිස්සයා කල්පනා කළා ඇස් දෙකක්වත් නැති ඉස්ටියක් එක්ක මොන කාම සම්පත්තියක්ද කියලා පින්නතුනේ ගියා යන්න. මේ කියන්නේ බලන්නකො එතකොට සුභාතරණීය තමන්ගේ ඇස් දෙකත් අර මිනිස්සුට උගල දුන්න. ඔබට ඇස් දෙක නෙෝනේ ගලවලා දුන්නා. ධර්මය අවබෝධ කරගත්තට පස්සේ ඇස් දෙකටවත් පින්නතුණි ආසාව නැති වෙලා ගියා. ඇයි මේකේ අනිත්‍ය ස්වභාවය, අනාත්ම ස්වභාවය නුවණින් පින්නතුණි දකින්නකොට එතාටයි නිදහස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට හතුන එක තමයි පින්නතුණි ආදීනව සංඥා. ආදීනව සංඥා කියන්නේ බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනෝ ඉතිමස්මින් කාය විවිධාබාධා උප්පජ්ජන්ති. දේශනාවේ කියනවා පින්නතුනි සෙය්‍යති දං රෝග මහා ගොඩක් පින්නතුනි කියනවා. ආදීනව සංඥාවේදී කියනවා චක්කු රෝගෝ බුදුහාමුදුරු දේශනා කරනවා යම්කිසි භික්ෂුවක් මහණේ ශුන්‍යාගාරයට ගියා හෝ වේවා රුක් මුලකට ගියා හෝ වේවා නුවණින් මෙන්න මේ විදියට හිතන්න ඕනේ. මොකද්ද මේ ශරීරය බොහෝ දුක් ඇත්තේය. ඒ වගේ මේ ශරීරයේ බොහෝ ආදීනව තියෙනවා. ඒ වගේ මේ ශරීරයේ බොහෝ ආබාධය තියෙනවා. ඒ සියල්ල මේ ශරීරය තුළමයි උපදින්නේ. ඒ මොනවද? ඇසේ රෝග තියෙනවා, කනේ රෝග තියෙනවා, නාසයේ රෝග තියෙනවා, දිවේ රෝග තියෙනවා, හිසේ රෝග තියෙනවා, දත්වල රෝග තියෙනවා, උණ තියෙනවා, උදරයේ රෝග තියෙනවා. ඒ වගේම මූත්‍රාවල ආසා ඒ වගේ දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒ වගේම බුදුහාමුදුරුවෝ අපස්මාරය, ඒ වගේම නියෙන් කැසූ තැන
පින්නතුනි වනයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කුෂ්ඨ රෝග ඇති වෙන්න පුළුවන්. ඒ වගේම පිත්ත, ඒ වගේ මදුමේහය, ඒ කියන්නේ දියවැඩියාව, ඒ ආදී වශයෙන් කතා කරනවා. ඊට පස්සේ කියනවා අංශ රෝග, ඒ වගේම සෙමෙන් හටගන්න රෝග, වාතයෙන් හටගන්න රෝග, ඒ වගේම තුන්දොස් කිපීමෙන් සිදුවන දේවල්, ඒක විෂම දේවල් පරිහරණය කිරීමෙන් වෙන දේවල් පින්නතුනි, ඍතු විපර්යාසයෙන් ඍතු පෙරලීමෙන් සිද්ධ වෙන දේවල්, ඒ වගේම එක එක්කෙනාගේ උපක්‍රමයේ නිසා, කර්ම විපාක නිසා, සීතලෙන්, උෂ්ණයෙන්, බඩගින්නෙන්, පිපාසයෙන්, ඒ වගේම මේ ආහාර මේ අනුභව කළාට පස්සේ ලීට යන යම් කිසි තැන්වල තියෙන ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මූත්‍ර මාර්ගය ආසාද ඇති වෙන්න පුළුවන්. ඒ වගේම බුදුහාර දේශනා කරන මෙන්න මේ විදියට මහණෙනි මෙන්න මේ ශරීරයේ ආදීනවානුපස්සේ ආදීනවනෝ බලමින් විහෙරති වාසය කරන්න ඕනේ. අයං උච්ච තාවුසෝ ආදීනව සංඥා ආනන්ද මේ තමයි ආදීනව සංඥා කියලා කියන්නේ. බහු දුක්ඛෝකෝ බොහෝ දුක් සහිතයි පින්නතුනි මේ ශරීරය. බහු දුක්ඛෝ බහු ආදීනවෝ ඉතිමස්මින් කාය විවිධා ආබාධ උපඤ්ඤති විවිධෝ ආබාධ මේ ශරීරය තුළ උපදිනවා. මේ තමයි ආදීනව. ශරීරයක් ලබාගත්තු නිසානේ පින්නතුනි මේක විඳින්න සිද්ධ වෙන්නේ. ඒකයි කිව්වේ නැවත ආපහු මේ පංචස්කන්ධය සකස් කරන්න එපා. මේක සකස් කරනකොට වෙන්නේ පින්නතුනි අනාගතයේට ඵලයක් ආපහු මේ තුලින් ඇති වෙන්න පුළුවන්. වර්තමානයේ තුල හේතු සකස් කරනකොට අපි බොහෝ වෙලාවට කියන එකක් නේ පින්නතුනි බුදුහාමුදුරුවෝ දේශනා කරපු දෙන්නේ මොකද්ද? ඇස කියලා කියන්නේ පුරාණ කර්මයක් කියන එක. අපිට මේ හැක් නිකන් ලැබුණේ නැහැ. පෙර අතීතයේ අපි හැක් ලබන්න කර්ම එක්රස් කරපු නිසා තමයි පින්නතුනි අද මේ ඵලය හම්බෙලා තියෙන්නේ. ඉතින් දැනුත් මේකෙන් අපි මේ ඵලයෙන් ලැබිච්ච ඵලයෙන් අපි අනාගත ඵලයක් සකස් කරන්නම් සූදානම් වෙන්නේ. ඒකත් පින්නතුනි බැරි කමක් නැහැ. ඒක වෙන කවුරුවත් නෙමෙයි අපිම කරන දේවල් පින්නතුනි. ඇහැක් ලබාගත්ත, කනක් ලබාගත්ත, නාසයක් දිවසරය මේව ලබාගත්ත ඒක හරි. නමුත් අපිට මේව ලබාගත්තත් නඩත්තු කරන්න මොනතරම් දුක් විඳින්න සිද්ධ වෙනවද පින්නතුනි? හරි. අපි ඇහැක් ලබලා ඒකෙන් අපි රාගේ නැති වෙන දේ නෑ. අපි රාගේ ඇති වෙන දේම තමයි පින්න. මොකද අනාදිමත් කාලයක් තිස්සේ මේ ඇහැ හොයන්නේ පින්න රාගේ සහිත දේවල්. ඒක තමයි හිතේ ස්වභාවය. ඒ ඇහැට දකින්න සෑම වස්තුවක් කරීම මතක තියාගන්න ඕනේ. ලෝකේට අයිති නම් ඒ වස්තුව ලෝකෙ තුලම තියෙන දෙන්න පින්නතුනේ තමන් කරගන්න උත්සාහවන්ත වෙන්න එපා. ඒ තුල දුක සකස් වෙනවා. සමහරු අතීතේ විඳපු කාමයක් සිතින් අදිනවන පින්නතුනි වර්තමානයේට ඇදලා සතුට වෙනවා. හැබැයි තේරුම් ගන්න ඕනේ අතීත කාමය, ඒක අතීතේ විඳපු කාමය සිතින් වර්තමානයට ඇද්ද කියලා කියන්නේ වර්තමානයේ තුල සතුටුනාට සතුටු වෙන්නේ දුකට. ඇයි? ඒ දුක අනාගතයට සකස් කරනවා පින්නතුනි. ඉතින් අතීතේ කාමයේ කියන එක අතීත දුක් සහිත නම් වර්තමානයේ දුක් සහිත නම් අනාගතයට විතර සැපක් වෙන්න විදියක් නැහැනේ පින්නතුනි ඕක. කාමයේ තුන් කාලයටම දුක් සහිතයි. කාමයේ නිසා තමයි පින්නතුනි මේ ඔක්කොම. අපි දුකයි කියලා ගන්න දේවල් වල බලනකොට පින්නතුනි හැම දේ තුලම තියෙන ඒ දුකමයි, සැපයි කියලා ගන්න දේවල් තුල තියෙන පින්නතුනි දුකමයි. අපිට මේ තියෙන දේවල් සතුටු වෙන්න අපිට පින්නතුනි මදිකම නෙවෙයි, අපේ මනසත් පින්නතුනි තෘප්තිමත් කරගන්න බෑ අපිට මේ තියෙන දේවල් වලින්. ඇත්ත කතාවෙක් නැතුව මේ අපිට මොකුත් නැතුව නෙවෙයි, අපිට මේ තියෙන දේ මදි. ඒ කියන්නේ මනස තෘප්තිමත් කරගන්න මේ තියෙන දේවල් අපිට මදි. ඒක තමයි ඇත්ත කතාව. නැතුව ඉතින් අපිට ගෙයක් දොරක් තියෙනවා නම් යමක් එදිනදා ජීවිතේ අපිට ගත කරන්න පුළුවන් නම් ඊට වඩා ඉන් එහා පින්නතුනි මොකද්ද? පිනක් දහමක් කරගෙන නෑ. අපිට අපේ මනස පින්නතුනි ශක්තිමත් නෑ ඒ තියෙන දේෙන් පින්නතුනි තෘප්තිමත් වෙන්න. ඒකයි වැඩිපුර දුක හටගන්නේ. නැවත නැවත උපදිනකොට මතක තියාගන්න ඕනේ ආයි දුකමයි පින්නතුනි සක. මොකද මේක දැන් වර්තමානට දඩත්තු කරන්න මේ තරම් දුකක් විඳින්න නම් පින්නතුනි අනාගතෙත් ඉතින් මේක ලැබුණොත් මේ වගේම දුකක් විඳින්න එපාය. ඒ නිසා ආපහු මේක සකස් කරන්න එපා. ඊට පස්සේ බුදුහාමුදුරු දේශනා කරන පස්වෙනි සංඥාව හැටියට කතමාචානන්ද පහන සංඥා. ඉදානන්ද බික්ඛු uppannං කාම විතක්කං නාදිවාසේති පජහති විනෝදේති භ්‍යන්තේ කරෝති අනභවං ගමේති. uppannං ව්‍යාපාද විතක්කං uppannං විහිංසා විතක්කං මේ ආදී වශයෙන් බුදුහාමුදුරු දේශනා කරනවා. uppන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාදිවාසේති පජහති විනෝදේති
භ්‍යන්ති කරෝති අනභවං ගමේති. මොකද්ද භාගතුන් වහන්සේ මේ දේශනා කරන්නේ? uppannං කාම විතක්කං උපන් කාම විතර්ක නාදි වාසේති නොයිවසාද පජහති අත්හරීද විනෝදේති දුරු කෙරේද භ්‍යන්ති කරෝති නැති කරනවද අනභවං ගමේති අභාවයට පමුණවනවද uppන්නේ උපනුපන් ඒක නැවත නැවත උපදින පාපකේ අකුසලයේ ධම්මේ ලාමක අකුසල ධර්මයන් කාම විතරකයන් කියන්නේ සිතිවිල්ලක් උපන් කල්ලි ඒ කාම සිතිවිල්ලෙහි ආදීනව නුවණින් මෙනෙහි කරලා ඒ අරමුණෙහි උපන් කාම විතරකය බුදුහාමුදුරු දේශනා කරනවා නොයිවසයිනම් කැලෑවට ගියත් කාමයේ නැති කරන්න බැරි නම් පින්නතුණි ඒ කාගේ වරදක්ද? පින්නතුණි බුදුහාමුදුරු දේශනා කරනවා දැන් ඒ කියන්නේ පහාන සංඥා ඒ කියන්නේ බුදුහාමුදුරු දේශනා කරන්නේ උපන් කාම විතරකයක් ව්‍යාපාද විතරකයක් විහිංසා විතරක එතන ඒක ප්‍රහාණය කරන්න මතක තියාගන්න ඕනේ. දැන් කේන්ති යනවනම් කේන්ති යන බව දැනගෙන කේන්ති නැති කරන වැඩපිළිවෙලක පින්නතුණි අපි යෙදෙන්න ඕනේ. රාගයේ තියෙනවනම් රාගයේ තියෙන බව දැනගෙන ඒක නැති කරන වැඩපිළිවෙලක අපි ප්‍රඥාවෙන් යෙදෙන්න ඕනේ. මට රාගයේ තියෙන මට මොන බරඳ කියලා පැත්තකට වෙලා හිටියොත් කවදාවත් පින්නතුණි ඒක ප්‍රහාණය කරන්න බෑනේ. හැබැයි ඒක ප්‍රහාණය නැති කරන එකම දේ පින්නතුණි ධර්මයෙන් විතරයි වෙන ක්‍රමයකින් බෑ ඒක. ධර්මයේ දන්න කෙනෙකුට තමයි ප්‍රහාණය. ඒ කියන්නේ තමන්ගේ හිතට රාගාදී කාමාදී සිතිවිල්ලක් ආවහම ඒකට පින්නතුණි හොඳින් පහර දෙන්න ඕනේ. පහර දෙන්න පුළුවන් ධර්මයෙන්ම තමයි. දැන් සමහරව ඉන්නවා නගරෙදි හිතක් එකඟ කරගන්න බෑ කියලා කැලෑවට යනවා. එතකොට කැලෑවෙදි හිත එකඟ වෙන්නේ නැත්නම් කාමයේ දුරු කරන්න බැරි නම් ඒ කැලෑවේ වරදක්ද? නෑ කැලෑව වරදක් නෙවෙයි පින්නු තමන්ගේ වරද. කැලෑවට ගියත් හිත එකඟ නොවේ නම් ඒ කාගේ නම් පින්නතුණි වරදක්ද? පින්න ලස්සන කතාවක් තියෙනවා මේ තූපාරාමේ ස්වාමින් වහන්සේ නමක් හිටියා. ඒ ස්වාමින් වහන්සේගේ බොහෝම හිතවත් කල්යාණ මිත්‍ර ස්වාමින් වහන්සේ නමක් පින්නතුණි ආරණ්‍යයක හිටියා. දැන් දෙන්න දෙපැත්ත දැන් තූපාරාමයේ කියන්නේ යමක් ලැබෙන තැනක් නේ පින්නතුණි. දැන් ආරණ්‍ය හාමුදුරුවෝ දවසක් කල්පනා කළා තූපාරාමයට යන්න ඕන මගේ යාළුවෝ කල්යාණ මිත්‍ර හාමුදුරුවෝ බලන්න තූපාරාමයට වැඩියා. අනේ පින්නතුණි වඩිනකොට හවස් වුණා. යන්තම් ගිලම්පස ටිකක් හවස හම්බ වුණා. ඊට පහුවෙන්ද උදේ තූපාරාමේ හාමුදුරුවෝ මේ ආරණ්‍ය හාමුදුරුවෝ දෙන්නම පිණ්ඩපාතේ වැඩියා. අනේ පින්නතුණි හරියට බඩ පිරෙන තරම් පිණ්ඩපාතෙට යමක් හම්බුනේ නැහැ. ආරණ්‍ය හාමුදුරුවෝ කල්පනා කරනවා දෙයිනේ මීට වැඩිය හොඳයි නේ ආරණ්‍යය. තූපාරාමේ යමක් ලැබෙන තැන ඒත් ලැබෙන්නේ නැහැ. දවස් 3ක් විතර හිටියා ආරණ්‍ය හාමුදුරුවෝ. ඊට පස්සේ අර තූපාරාමයට කතා කරනවා ස්වාමීනි යමු අපේ ආරණ්‍යයට. අපේ ආරණ්‍යයට යමු. මගේ ආරණ්‍යයට යමුකෝ. සූදානම් වුණා. ආද යමු කිව්වා. ඒ යන්නේ සූදානම් වෙනකොට දවස් 3කට මේ තූපාරාමයට ආපු වැඩපු කරපු හාමුදුරුවෝ කියනවා පොඩ්ඩක් ඉන්න ස්වාමීනි මගේ කොච්චර බඩු තියෙනවද? තූපාරාමේ හාමුදුරුවෝ කියනවා අනේ හාමුදුරුවනේ දවස් 3කට මේ තූපාරාමයට ඇවිල්ලා ඔබ වහන්සේට මෙච්චර බඩු ගොඩක් තියෙනවා නම් ගෙනියන්න. අවුරුදු ගාණක් මේ තූපාරාමේ හිටු මට ගෙනියන්න මොකක්වත් නැහැ කිව්වා. ආරණ්‍ය හාමුදුරුවෝ කියනවා ඇත්තයි ස්වාමීනි නගරයත් ඔබ වහන්සේට ඇත්තටම ආරණ්‍යයක් තමයි කිව්වා. හිත දියුණු කරනව නම් පින්නතුනේ ඒක නගරයේද ආරණ්‍යයේද කියලා නෑ. ඒ ඇත්තට ඒක දුරු කරන්න. ඒ කියන්නේ ඒ ඇති වෙන කාම සංඥා, ව්‍යාපාද සංඥා මේ සියල්ලක් දුරු කරන්න පින්නතුනේ පුළුවන්කම තියෙනවා. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කරනවා උපන් කාම විතරක නොයිවසාද අත්හරියද දුරු කරයිද නැති කරයිද අභාවයට පමුණුවයිද උපනුපන් නැවත නැවත උපදින ලාමක කුසල ධර්මයන් දුරු කරනවා නම් මේන්න මේකට තමයි කියන්නේ මොකක් කියලාද? පහාන සංඥා කියලා. ඊළඟට පින්නතුනි 6 වෙනි එක විරාග සංඥා. විරාග සංඥා කියලා එක බුදුහාරු දේශනා කරනවා ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතවා රුක්කමූලගතවා ශුඤ්ඤාගාරගතවා ඉතිපටි සංචික්කති ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංකාර සමතෝ සබ්බෝ පදිපටි නිස්සග්ගෝ තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති. මොකද්ද මේ කියන්නේ? භාගතුන් වහන්සේ වදාලා සබ්බ සංකාර සමතෝ මහණෙනි සියලු සංස්කාරයන්
සංසිඳීම, ඒ වගේම සබ්බෝ පදිපටි නිස්සග්ගෝ සීල කෙලෙසන් දුරු කිරීම, තණ්හක්කයෝ තෘෂ්ණාව ශ්‍රේ කිරීම, විරාගෝ නොඇලීම, නිබ්බානං මේක තමයි නිර්වාණය කියලා කියන්නේ. ඒතං සන්තං මේ තමයි ශාන්ත, ඒතං පනීතං මේ තමයි ප්‍රණීත. මොකද්ද? සීල සංස්කාරයන්ගේ සංසිඳීම, සීල කෙලෙස් යම් කෙනෙක් දුරු කරනවා නම්, තෘෂ්ණාව ශ්‍රේ කරනවා නම්, නොඇලී ඉන්නවා නම් මේක තමයි නිර්වාණය කියලා කියන්නේ. මේක තමයි විරාග සංඥාව කියලා කියන්නේ. ඒ කියන්නේ නොඇලීමනේ පින්නතුනේ විරාගය කියන්නේ නොඇලීමේ ස්වභාවය. ඊළඟට දේශනා කරනවා හත්වෙනි එක කතමාචානන්ද නිරෝධ සංඥා. ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතවා රුක්ඛමූලගතවා ශුඤ්ඤාගාරගතවා ඉතිපටි සංචෙක්කති ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංකාර සමතෝ සබ්බෝ පදිපටි නිස්සග්ගෝ තණ්හක්කයෝ නිරෝධෝ නිබ්බානන්ති. ආනන්ද මේ ශාසනයේ භික්ෂුව වනයේකට ගියා හෝ වේවා, ආරණ්‍යයකට ගියා හෝ වේවා, කැලෑවකට ගියා හෝ වේවා, හිස්තැනකට ගියා හෝ වේවා, සබ්බ සංකාර සමතෝ සීල සංස්කාරයන් සංසිඳීමත්, සබ්බෝ පදිපටි නිස්සග්ගෝ සීල කෙලෙසුන්ගෙන් අත්හැරීමක් තියෙනවද? තණ්හක්කයෝ සීල කෙලෙසුන් අතහැරීම නම් වූ අතහැරිවට පස්සේ තෘෂ්ණාවට වෙන්නේ මොකක්ද ආනන්ද? ඒ තෘෂ්ණාව විනාශ වෙනවා. සීල ක්ලේශයන් අත්හැරීට පස්සේ තෘෂ්ණාව විනාශ වෙනවා. සීල තෘෂ්ණාව ශ්‍රේ කිරීමෙන්, එහෙම නැත්නම් නිරුද්ධ කිරීමෙන් නිරෝධය නම් වූ නිවන යමක් ඇද්ද? ඒ භික්ෂුව තේරුම් ගන්නවා, ඒ තැනැත්ත තේරුම් ගන්නව මොකද්ද? ඒතං සන්තං මේ තමයි ශාන්ත, ඒතං පනීතං මේ තමයි ප්‍රණීත. සංකත අසංකත කියලා ධර්මයේ පින්නතුනි වචන දෙකක් තියෙනවා. සංකත කියලා කියන්නේ හේතු ප්‍රත්‍ය හටගත්තු දේවල්, අසංකත කියලා කියන්නේ හේතු ප්‍රත්‍යයන්ගෙන් හට නොගත්තු දේවල් වලට. එතකොට පින්වත්නි, තණ්හක්කයෝ නිරෝධෝ නිබ්බානං තෘෂ්ණාව ශ්‍රේ කිරීමෙන් තමයි නිවන කියලා කියන්නේ. එතකොට සරියුත් මහරහතන් වහන්සේගෙන් දවසක් භික්ෂුවක් අහනවා, සාරිපුත්ත මහරහතන් වහන්සේ නිවන සැපයි, නිවන සැපයි, නිවන සැපයි, නිවන සැපයි කියලා කියනවා. ස්වාමීන් නිවන ඔය තරම් සැප නම් ඕකේ විඳින්න තියෙන්නේ මොකද්ද කියලා ඇහුවා. සරියුත් මහරහතන් වහන්සේ කියනවා විඳින්න දෙයක් නැති හින්දාම තමයි මේක සැපයි කියන්නේ කිව්වා. නිවෙන්න විඳින්න දෙයක් නැහැනේ. විඳින්න දෙයක් නැති හින්දාම තමයි පින්නතුනේ සැපයි කියලා කියන්නේ. එතකොට රහතන් වහන්සේ ලෝකයේත් එක්ක තියෙන පින්නතුනේ සියලුම ගණදෙනු වයින් කරලා උන්වහන්සේ බොහොම නිදහස ජීවත් වෙන කෙනෙක්. අපි ලෝකයේත් එක්ක තාම පින්නතුනේ ගණදෙනු කිරීමක් කරනවනේ. ඒ ගණදෙනු කිරීමේදී ඇලෙනවා, ඒ ගණදෙනු කිරීමේදී පින්නතුනේ ගැටෙනවා, ගණදෙනු කිරීමේදී මුලා වෙනවා. ඒක තමයි හිතේ ස්වභාවය. නමුත් බුදුහාර දේශනා කරනවා විරාගයේ සියලු සංස්කාරයන්ගේ සියලු කෙලෙසුන් දුරු කළ තෘෂ්ණාවෙන් නොඇලී ඉන්නකොට ඒ පුජ්‍යලයා නිර්වාණය කියලා කියනවා ඒකට. ඒ වගේම පින්නතුනි භාගතුන් වහන්සේ වදාලා නිරෝධය කියලා කියන්නේ ඒ තමයි සියලු සංස්කාරයන්ගේ සංසිඳීමක් තියෙනව නම්, සියලු කෙලෙසුන් අත්හරිනව නම් යම් කෙනෙක් ආනෙදාට සියලු කෙලෙසින් අත්හරීම නම් වූ නිවනක් කියලා එකක් තියෙනවා නම් තෘෂ්ණාව ශ්‍රේ කිරීමෙන් ලබන ආනේ පුජ්‍යලයා ඒ නිවන යමක් ඇද්ද? ආන්න ඒක තේරුම් ගන්න මොකක් කියලාද? මේක තමයි ශාන්ත, ඒතම් පනීතම් මේක තමයි පනීත කියලා ඒ පුජ්‍යලේ දාහට පින්නතුණිය අවබෝධ කරගන්නවා. ඊළඟ බුදුහාරු දේශනා කරනවා 8 වෙනි එක සබ්බ ලෝකේ අනබිරත සංඥා. අනබිරත කියලා කියන්නේ නොඇලීමනේ. සබ්බ ලෝකේ සියලු ලෝකයන් කෙරෙහි නොඇලීම. බුදුහාරු දේශනා කළ ඉදානන්ද බික්ඛු යේ ලෝකේ උපායුපාදානා චේතසෝ අදිඨානාබි නිවේසානුසයා තේ පජහන්තෝ විරමතින උපාදීයන්තෝ. ඉද මේ ශාසනේ ඒ වගේම ලෝකේ යේ උපායා තෘෂ්ණා දෘෂ්ටියයි කියන ලද යමක් වෙද්ද, යේ උපාදානා යම් උපාදාන කෙනෙක් වෙද්ද, චේතසෝ මේ සිත පිළිබඳව අදිඨානාබිනිවේසානුසය, ඒ කියන්නේ සාස්වත දෘෂ්ටි. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් සියලු දේ ඇතයි කියලා යම් කිසි කෙනෙක් ගන්නව නම් අනුසයෝ අනුසේ නම් ලද පැවති කෙලස් තියෙනව නම් මේ හිතේ තේ පජහන්තෝ ඔවුන් පහ කරමින් නෝපාදීයන්තෝ නොගනිමින් විරමති නොඇලේද. ආනන්ද මේ තමයි සියලු ලෝකෙහි නොඇලීම කියලා කියන්නේ. මේකට තමයි සබ්බ ලෝකේ අනබිරත සංඥා. ඒ කියන්නේ යා අනුසේ වශයෙන් හෝ පින්නතුනි හිතේ තන්පත් වෙලා තියෙන යම් කිසි ක්ලේශයක් තියෙනවා නම් ඒ පුජ්‍යල ඒකත් පින්නතුනි දුරු කරනවා. ඒ වගේම සාස්වත නම් වූ මේ ලෝක සියල්ල ඇතයි කියලා යම් කිසි කෙනෙක් යම් කිසි දෘෂ්ටියක පිහිටා සිටිනන් පින්නතුනි ඒකත් ඒ පුජ්‍යල දුරු කර ගන්නව, අතහැර ගන්නවා. ඒ සියල්ලත් අතහැරගෙන
දේශනා කරනවා සිත පිළිබඳව යම්කිසි දෙයක් තියෙනවා නම් ඒ කියන්නේ ඉතුරු වෙච්ච දෙයක් තියෙනවා නම් තන්පත් වෙච්ච දෙයක් තියෙනවා නම් ආපහු මතුවෙන්න කියලා ඒකත් ඒ පැදුරු කරනවා. අපි බොහෝ වෙලාවට කියන උපමාවක් තමයි පින්නතුනි බුදුහාර අපිට කියලා දුන්නේ. අර මේ රාගයේ තියෙන නිසානේ රාගයේ උපදින්නේ මේ වගේ රූපයක් දැක්කහම. දැන් කිරි තියෙන ගහකට පීපාරක් බොළු පාරක් ගැහුවොත් පින්නතුනි අනිවාර්යෙන් කිරි වෙනවා තමයි. රාගයේ තියෙන සිතකට ලස්සන රූපයක් දකින්න ලැබුණු රාගය උපදිනවාමයි. ඒ කියන්නේ ලෝකයේත් එක්ක තාම පින්නතුනි අපි ගනුදෙනු කිරීම නිසානේ රාගය උපදින්නේ. හැබැයි කිරි නැති ගහකට වේලිච්ච ගහකට පීපාරක් පොළු පාරක් ගැහුවොත් කවදාවත් කිරියෙන්නේ නැහැ. ඒ වගේ තමයි රාගයේ නැති සිතකට මේ ලෝකේ මොනතරම් කෙනෙකුට ලස්සන රූප දකින්න ලැබුණත් පින්නුවත් පින්නතුනි කවදාවත් රාගයක් නම් උපදින්නේ නැහැ. එතකොට බුදුහාමුදුරු දේශනා කරන මේ ශාසනයේ මේ ලෝකේ යම්කිසි කෙනෙක් මහණේ තෘෂ්ණා දෘෂ්ටිය කියන ලද යම්කිසි උපායාසයෝ තියෙනවා නම් උපාදාන පිළිබඳව යම්කිසි කෙනෙක් සිත පිහිටුවා ගත්තා නම් අන්න ඒක දුරු කරන්න ඕනේ. ආණ්ඩිදාට තමයි සබ්බ ලෝකේ සීල ලෝකේ අනබිරත සංඥා නොඇලීමේ ස්වභාවයටපත් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟ 9 වෙනි එක තමයි ධම්මවිනි සංඥාව තමයි කතමාචානන්ද සබ්බ සංකාරයේසු අනිච්ච සංඥා. ඉදානන්ද බික්ඛු සබ්බ සංකාරේහි අට්ඨියති හරායති jigucchati. ලස්සන වචනයක්. බුදුහාර දේශනා කරන මේ ශාසනයේ මහණෙනි යම්කිසි භික්ෂුවක් සබ්බ සංකාරේහි. ඒ කියන්නේ සියලුම සංස්කාර ධර්මයන් කෙරෙන්. ඒකට සියලු නාම රූප ධර්මයන් කෙරෙන් අට්ඨියති. අට්ඨියති කියන්නේ පින්නතුනි පීඩාවටපත් වෙනවා. හරායති ලැජ්ජාවටපත් වෙනවා. jigucchati පිළිකුල් කරනවා. මොකද්ද? සියලු සංස්කාරයන් කෙරෙහි පින්නතුනි පීඩාවටපත් වෙනවා, ලැජ්ජාවටපත් වෙනවා, පිළිකුල් කරනවා. ඒ නිසා බුදුහාරු දේශනා කළා සබ්බේ සංඛාරා අනිච්ඡාති යදා පඤ්ඤාය පස්සති අත නිබ්බින්දති දුක්ඛේ ඒසමග්ගෝ විසුද්ධිය. ධම්මපදේ මාර්ග වර්ගයේ පින්නතුනි 5 වෙනි ගාථාවේදී බුදුහාමුදුරු වදාලේ සබ්බේ සංඛාරා අනිච්ඡාති. තේරුම් ගන්නව මොකද්ද? සීල සංස්කාරයන් අනිත්‍යයි යදා පඤ්ඤාය පස්සති. යම් දවසක යම් කෙනෙක් නුවණින් දකිනවද අත නිබ්බින්දති දුක්ඛේ එදාට පින්නතුනේ මේ දුකෙහි කලකිරෙනවා. ඒ සමග්ගෝ විසුද්ධිය. මේ තමයි දුකින් නිදහස් වෙන්න තියෙන එකම විසුද්ධි මාර්ගය. නැත්තම් නිවැරදි නොවැරදින එකම මාර්ගය කියලා ඒ ඇත්ත හොඳින් අවබෝධ කරගන්නවා පින්නතුනේ. එතකොට භික්ෂූන් 500 නමක් වනයේට ගිහලා රහත් නොවේ නැවත බුදුහාමුදුර ළඟට ආව පින්නතුනි මේ භික්ෂූන් 500 කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ සංස්කාරයන් පිළිබඳව අනාත්ම ලක්ෂණයේ සිත පිහිටින බැවින් බුදුහාරු දේශනා කරනවා දුක්ඛ මේවහි සම්බෝති දුක්ඛං තිට්ඨති චේතිච ඥාඤ්ඤත්‍ර දුක්ඛං සම්බෝති ඥාඤ්ඤත්‍ර දුක්ඛ නිරුද්ධති. ඒ කියන්නේ ලෝකේ දුකමයි පින්නතුනි හටගන්නේ. දුකම තමයි පවතින්නේ. දුකම නිරුද්ධ වෙනවා. දුක හැර දුකින් පිට කිසිවක් නැහැ. දුක හැර කිසිවක් නිරුද්ධ වෙන්නෙත් නැහැ. ඒ කියන්නේ දුක නැති කරන්නේ නැතුව නිකනේ කිසිම දෙයක් නිරුද්ධ කරන්න පින්නතුනි පුළුවන් කමකුත් නැහැ. ඒ දුක නැති කරපු දවසට තමයි මේ ලෝකේ යම් කිසි කෙනෙකුට පින්නතුනි සැපයක් ඒ කියන්නේ ලෝකේ සදාකාලික සැපයක් වන නිවන කියන එක දකින්න පින්නතුනි පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා භාගතුන් වහන්සේ වදාලා සත්‍ය වශයෙන් මේ ශරීරයේ නාම රූප දෙක තියෙනවා. මේ සිරුරේ සත්වයක් නැහැ, මිනිස්සෙක් නැහැ. මේ ශරීරයේ දැව දඬුවෙන් කරපු රූකඩයක් වගේ දුක් ගොඩක් විතරයි මේකේ තියෙන. දර කෝටු හා සමානයි කිව්වා. ඒ කියන්නේ බට දඬු මිටි දෙකක් එකට එකක් හේතු කොළ තියෙනකොට ඇද ඒ කියන්නේ වැටෙන්නේ නැතුව තියෙන වගේ තමයි පින්නතුනි නාම රූප දෙක නිසා තමයි මේක පවතින්නේ. යමකං නාම රූපංච උභෝ අඤ්ඤඤ්ඤ නිස්සිනා ඒකස්මින් බිජ්ජමානං බානස්මින් උභෝ බිජ්ජන්ති පච්චයා. ඒ කියන්නේ බුදුහාමුදුරු දේශනා කරනවා බෙරේ එකක් ශබ්දේ එකක්. බෙරේ ශබ්දේ නෙවෙයි, ශබ්දේ බෙරේ නෙවෙයි. ඒ වගේ තමයි බෙරය ශබ්දයෙන් හිස්, ශබ්දේ බෙරෙන් හිස්. බෙරේ නිසා ශබ්දේ පවතින වගේ ශබ්දේ නිසා බෙරේ පවතින. ඒ වගේ තමයි පින්නතුනේ රූපේ නිසා තමයි නාමය පවතින්නේ. නාමය නිසා තමයි රූපේ පවතින්නේ. මෙන්න මේ ටික යමෙක් හොඳට තේරුම් ගත්තාද නාමය තෙද නැත්තම් බලවත් නැත්තම් ඒ වගේම කන්න බොන්න කතා කරන්න ඉරියව් පවත්වන්න පින්නතුනේ ඒකුත් කෙනෙක් නැහැ නේතකොට. ඒසා බුදුහාමුදුරු වදාලා රූපේ කන බවක් බොන බවක් ඉරියව් පවත්වන බවක් නාමයට කන්න බොන්න නැති කැමැති බවක් ඇතිකල්හි රූපේ පින්නතුනි ඒක අනුභව කරනවා.
බුදුහාමුදුරු දේශනා කරනවා ඊට පස්සේ යම් කෙනෙක් මහන්නේ මෙන්න මේ ටික හොඳින් තේරුම් ගත්තා නම් ඒ කියන්නේ මේ සබ්බ සංකාරේසු අනිච්ච සංඥා සීල සංස්කාරයන් අනිත්‍ය ස්වභාවයට පත් වෙනකොට අනිත්‍ය ස්වභාවය දකිනකොට පීඩාවටපත් ලැජ්ජාවටපත් වෙනවා පිළිකුලක් ඇති කර ගන්නවා ආය පිළිබඳව පින්නතුනි මේ පිළිබඳව කිසිම සංස්කාරයක් කෙරෙහි ඇලීමක් ගැටීමක් මුලා වීමක් ඒ පුජ්‍යලයා කවදාවත් ඇති කරගන්නේ නැහැ. ඊට පස්සේ අන්තිමට බුදුහාරු දේශනා කරන දස සංඥාවල 10 වෙනි එක තමයි කතමාචානන්ද ආනාපාන සති. ඉදානන්ද බික්ඛු අරඤ්‍ය ගතෝවා රුක්ක මූල ගතෝවා ශුඤ්ඤාගාර ගතෝවා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ වාස සති සතෝ පස්ස සති මේ ආදී වශයෙන් සිහිපත් කරනවා පල්ලංකං ආභුජිත්වා. මොකද්ද ආරණ්‍යයකට රුක් මූලයකට ගියා හෝ වේවා කරන්න ඕනේ පල්ලංකං ආභුජිත්වා පලක් බැඳ උජුං කායං පනිදාය ඒ කියන්නේ උඩු කය කෙලින් තබාගෙන පරිමුඛං සතින් උපට්ඨපෙත්වා පරමුඛං සතින් උපට්ඨපෙත්වා කළ කෙනේ අරමුණෙහි සිහිය තබාගෙන නිසීදති හිඳීද යෝ ඒ භික්ෂුව සතෝව සිහියතුව අස්ස සති කරන්නේ මොකද්ද ආස්වාස කරනවා සිහියතුව ආස්වාස කරනවා සිහියතුව පින්නතුනි පස්ස සති ප්‍රාස්වාස කරනවා මේ තමයි දස සංඥාවල පින්නතුනි 10 වෙනි කාරණාව. ඉතින් අද අපි ඉගෙන ගත්තේ පින්නතුනි දස සංඥා පිළිබඳව තථාගත ලෝතුරා බුදුරජාණන් වහන්සේ ගිරිමානන්ද ස්වාමීන් වහන්සේ අසනීප වෙච්ච වෙලාවේ ආනන්ද හාමුදුරුවන්ට පින්නතුනි දස සංඥා උගන්වලා ආනන්ද හාමුදුරුවෝ උන්වහන්සේ ළඟට වැඩම කරලා දේශනා කරපු කරුණු පින්නතුනි. එනිසාද මේ දේශනාව ශ්‍රවණය කිරීමෙන් පහල කරගත්තා වූ සියලුම කුසල් බලෙන් පින්වත් හැමදෙනාට මුතුම් අමාමහ නිර්වාණ බෝධියම සාක්ෂාත් වේවායි සාදු කියලා නිවන් ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා